අද පින්ක්ලිස්ට් එකෙන් අරගෙන ආවේ ඔයාලා වැඩි දෙනෙක් රික්වෙස්ට් කරලා තිබුණ ටොපික් එකක්. ඒක ඉකෝ ෆ්‍රෙන්ඩ්ලි පීරියඩ් සම්බන්ධ කතාවක්. අද මම කියන්න යන්නේ menstrual cup. ඒ කියන්නේ මේ ඔසප් කෝපයේ කතාව. තවමත් අපේ සමාජයේ ගොඩක් දෙනෙක්ට ලිංගික අධ්‍යාපනය වගේම මේ ආර්ථවය වගේ දේවල් ගැන පරිපූර්ණ දැනුමක් නැහැ. ගොඩක් අයට මේ දේවල් ගැන ලොකු කුතුහලයක් තමයි තියෙන්නේ. ලෝකයේ මුල්ම ගැහණියගේ පටන් හැම ගැහණියකටම ජීවිතේ එක් කාල පරිච්ඡේදයකදී මේ ආර්ථවය අත්විඳින්න වෙනවා. ඒ වුණත් හනමිටි විශ්වාස තිබුණු කාලේ මේ ආර්ථව දින කීපය කිලි සහිත දින කීපයක් විදිහට සැලකුවා. මේ දින කීපයේදී ගෑනුන්ව අපවිත්‍ර කොටසක් විදිහට සලකලා නිවසින් සමාජයෙන් කොන් කරලා තියන්න පුරුදු වෙලා හිටියා. මේ ගැන ලෝකයේ ප්‍රධාන ආගමික ග්‍රන්ථවල පවා සඳහන් වෙනවා. ඉන්දියාව, නේපාලය වගේම අපේ රටේ පවා මේ විශ්වාස අදටත් එහෙමම තියෙනවා. ඔයාලා පැඩ්මෑන් ෆිල්ම් එක බැලුවා නම් දකින්න ඇති මේ දවස් ටිකේ ඉන්දියාවේ ගැහණු ළමයි ගොඩක් වෙලාවට ඉන්නේ ගෙදරින් පිට. මේ දවස් කීපයට කිව්වේ ටෙස්ට් මැච් එකක් ගහන දවස් කියලා. නේපාලයේ අදටත් ඔසප් මඩු දකින්න පුළුවන්. අපේ රටේ වුණත් කොටහලු කිල්ල වගේ මත තවමත් සමාජයෙන් සම්පූර්ණයෙන්ම බැහැර වෙලා නැහැ. මේ මාතෘකාව ගැන කතා කරන්න සමහරු ලැජ්ජ වෙනවා. කඩේකට ගිහිල්ලා පෑඩ් පැකට් එකක් ඉල්ලන්නත් සමහරුන්ට තියෙන ලැජ්ජාවක්. නැත්නම් අකමැත්ත. කඩේ මුදලාලි වුණත් මේවා දෙන්නේ පතර කොලේ කොතලා කාටවත් පේන්නේ නැති විදියට. නීති විරෝධී දෙයක් හොරෙන් දෙනවා වගේ. පිරිමි කෙනෙක් ගිහිල්ලා මේවා මිලට ගන්න ගියත් ඒ දිහා බලන්නෙත් හරි අමුතු විදියට. ආර්ථවය සම්බන්ධ මේ වගේ සමාජ තහංචි අපි හඳුන්වන්නේ පීරියඩ් ටැබූස් කියලා. ආර්ථවය ගැන කතා කරන්න වගේම ආර්ථව නිෂ්පාදන ගැන කියන මේ අමුතු අපහසුතාවය ලැජ්ජාව පීරියඩ් ෂේම් කියලා හඳුන්වනවා. දැන් මේ දේවල් වෙනස් වෙන්න කාලේ හරි. මේ දේවල් වෙනස් කරන්නත් කාලේ හරි. අපිට පුළුවන් හැම වෙලාවකම අපේ රටේ කතා නොකරන මේ මාතෘකා ගැන දැනුමක් ඔයාලට දෙන්න උත්සාහ කරන්නේ ඒ නිසා. ආර්ථවය ගැන කියනකොට අපි නිතර කතා කරන සංකල්ප කීපයක් තියෙනවා. එකක් තුන්වෙනි ලෝකයේ රටක් විදියට අපි මුහුණ දෙන ලොකු ගැටලුවක්. ඒ පීරියඩ් පවර්ටි. එහෙම නැත්නම් ආර්ථව දුගී බව කියන එක. මේ වීඩියෝ එක බලන ඔයාට ඒක එක වචනයක් වෙන්න පුළුවන්. ඒත් මේ තමයි නියම සමාජ යථාර්ථය. මේ මම මීට අවුරුද්දකට කලින් මේ ගැන කරපු ඉන්ටර්විව් එකක්. ඔයාලා ඒ ඉන්ටර්විව් එක බලලා නැත්නම් මෙන්න මෙතන ලින්ක් එක තියෙනවා. ඔයාලට පුළුවන් ඒ ඉන්ටර්විව් එක බලා ගන්න. UNFPA වාර්තාවල කියන විදියට කෙන්යාවේ සමහර ගැහැණු ළමයි මේ ආර්ථව නිෂ්පාදන මිලට ගන්න මුදල් නැති නිසා ඒවා ලබා ගන්නේ ලිංගිකව අල්ලස් දීලා. සනීපාරක්ෂක තුවායක් ඇහැට නොදකපු ගැහැණු අපේ රටේ ඉන්නවා. ඒ නිසා ඒ අය ප්‍රජනන සෞඛ්‍යයට සනීපාරක්ෂාවට ලොකු හානියක් වන විදිහේ දේවල් මේ දින කීපේ පාවිච්චි කරනවා. මේක තමයි තිත්ත ඇත්ත. ඊළඟ මාතෘකාව තමයි ඔසප් සමානාත්මතාවය. මේකෙන් කියන්නේ ආර්ථවය අත්විඳින ගැහැණු කෙනෙක්ට ඒ ගැන නිසි දැනුමක් ලබා ගැනීමේ අයිතිය. ආර්ථවය ගැන, ආර්ථව නිෂ්පාදන ගැන, ඒවා භාවිතා කරන විදිය ගැන දැනුම මීට ඇතුළත්. අපි මේ කරන දෙයක් ඒ වගේම දැනුම ලබා දීම. තුන්වෙනි මාතෘකාව මම නිතර කියන දෙයක්. ඒ තමයි පරිසර හිතකාමී ආර්ථවය. ඒ කියන්නේ ඉකෝ ෆ්‍රෙන්ඩ්ලි පීරියඩ්ස්. පරිසරයට ආදරය කරන තරුණ පරම්පරාව මේ වගේ නිෂ්පාදන ගැන උනන්දුයි. ඒ වගේම තමයි ඩිස්පෝසබල් ප්‍රොඩක්ට්ස් වලට වඩා මේ වගේ රියුසබල් ප්‍රොඩක්ට්ස් නිසා ආර්ථව දුගීකම තුරන් කරන්නත් පුළුවන් වෙලා තියෙනවා. මේ රියුසබල් ප්‍රොඩක්ට්ස් අතර අද වෙනකොට තියෙන ජනප්‍රියම නිෂ්පාදනය තමයි මේ menstrual cup. ලංකාවේ අපිට නම් තාම හුරුපුරුදු නැති අලුත් දෙයක්. ඒ වුණත් මේ සංකල්පය ලෝකෙට හඳුන්වලා දීලා දැන් අවුරුදු 150කටත් වැඩි. මේවායේ විශේෂත්වය තමයි පෑඩ් වගේ නැතිව යෝනි මාර්ගයේ ඇතුළට ඇතුල් කරන කොටසක් තිබෙන එක. ඒ වගේම ආර්ථව රුධිරය එකතු වෙන්න හදපු පැසක් වගේ කොටසක් මේවායේ තිබෙනවා. මේ රූප සටහන් වලින් ඔයාලට පේන්නේ මුල් කාලේ හදපු ඒ වගේ ආර්ථව නිෂ්පාදන. මේවා පාවිච්චි කරන එක නම් ඒ තරම් පහසු නැහැ. ඔයාලට ඒක බලපු ගමන්ම පේනවා ඇති. 1932 දී තමයි අද අපි දකින menstrual cup වලට ටිකක් හරි සමාන එකක් මුලින්ම නිපදවුනේ. මේකේ පේටන්ට් එක ලැබුණේ LJ ගොඩාට්ට. මේක ෆෝල්ඩබල් විදියට යූස් කරන්න පුළුවන් එකක්. 1935 දී 1936 දී මේ වගේ තවත් කන්සෙප්ට් දෙකක් පේටන්ට් වලට නිකුත් වුණා. අද අපි පාවිච්චි කරන menstrual cup එක හඳුන්වා දීමේ ගෞරවය ලැබෙන්නේ ඇමරිකානු ජාතික ලියෝනා චාමස්ට. මේ කප් එක ගැන ඇය කිව්වේ ලෝකයේ පළමු වන ගැහැණිය වන ඊ වගේ කාලය තරම් පරණ ප්‍රශ්නයකට මම උත්තර හොයාගත්තා කියලා. මුල් කාලේ menstrual cup හැදුවේ රබර් වලින්. 2001 ඉඳලා තමයි සිලිකන් වලින් මේවා හදන්න පටන් ගත්තේ. අද වෙළඳ පොලේ තියෙන හැම menstrual cup එකක් වගේම සිලිකන් වලින් හදපු ඒවා. මේකට ගන්නේ උසස්ම තත්වයේ සිලිකන්. ඒවා මෙඩිකල් ග්‍රේඩ් සිලිකන් කියලා හඳුන්වනවා. අද වෙනකොට එක බ්‍රෑන්ඩ් වලින් වෙනස් හැඩ වලින් එක ප්‍රමාණයේ menstrual cup දකින්න පුළුවන්.
අද මම ඔයාලට මේ වීඩියෝ එකෙන් අරගෙන ආවේ ලෝකේ ජනප්‍රියම menstrual cup brand එකක්. ඒ තමයි මේ Diva Cup. So grab your cup and say it proud. The inner revolution is now. මේක කැනේඩියන් බ්‍රෑන්ඩ් එකක්. 2003 දී පටන් ගත්ත මේ Diva Cup බ්‍රෑන්ඩ් එකේ නිර්මාතෘ තමයි ෆ්‍රාන්සින් චෙම්බර්ස්. අද මේ Diva Cup CEO විදියට ඉන්නේ එයාගේ දුව කරින් චෙම්බර්ස් සයිනි. ඔයාලට මේ වීඩියෝ එකට ඉදිරිපත් කරන්න සාම්පල් ටික පවා Diva Cup අපිට නොමිලේම ලබා දුන්නා. ඒ ගැන අපි Diva Cup කාර්ය මණ්ඩලයට ස්තුතිවන්ත වෙනවා. Diva Cup ඔයාලට මේ පාටින් මේ හැඩයෙන් තමයි දකින්න පුළුවන්. හැබැයි එක එක පාට එක එක හැඩ තියෙන තව කප් වර්ග ගොඩක් තියෙනවා. මම ඉදිරි වීඩියෝ වලදී ඒවා ගැන ඔයාලට කියලා දෙන්න. මේ Diva Cup සයිස් 3ක් අපිට දකින්න පුළුවන්. එක එක්කෙනාගේ ෆ්ලෝ එක අනුව Tamanට ගැලපෙන සයිස් එකකින් තොරගන්නත් පුළුවන්. මේ මොඩල් 0 කියන එක එයාලා රෙකමන්ඩ් කරන්නේ තරුණ වයස අවුරුදු 18ට අඩු අයට සුදුසුයි කියලා. මේ මොඩල් 1 කියන එක වයස අවුරුදු 19ත් 30ත් අතර මීඩියම් ෆ්ලෝ එකක් තියෙන අයට හදපු එකක්. මේ මොඩල් 2 කියන එක වයස අවුරුදු 30ට වැඩි වගේම සාමාන්‍ය ආකාරයට දරුවන් ප්‍රසූත කරපු අයට සුදුසු වෙන එකක්. මේ කප් එකක අවුන්ස භාගයක විතර දීර්ඝ ප්‍රමාණයක් රැඳෙනවා. මේ Diva Cup එක පැය 12ක් විතර එක දිගට පාවිච්චි කරන්නත් පුළුවන්. මේ ඕනෑම menstrual cup එකක් පළමුවෙනි සැරේ පාවිච්චි කරනකොට උණු වතුරෙන් තම්බලා ගන්න ඕන. ඊට පස්සේ ඔයාලට සාමාන්‍ය ඇල් වතුරෙන් හොදලා ඕනේ නම් සබන් වගේ දෙයක් දාලා පිරිසිදු කරලා අරන් තියන්නත් පුළුවන්. කප් එක ඇතුල් කරන්න කලින් අත් පිරිසිදු කරගන්න. ඇතුල් කරන්න කලින් හරි විදියට නවාගත්තම ඇතුල් කරන්න ලේසියි. මේ ක්‍රමයට නවන එකට U fold කියලා තමයි කියන්නේ. එහෙම නැත්නම් මේ වගේ push down fold ක්‍රමයට නවන්නත් පුළුවන්. ඊට පස්සේ ඔයාලට පහසු ඉරියව්වකින් ඉඳලා කප් එක ඇතුල් කරන්න පුළුවන්. සම්පූර්ණයෙන්ම ඇතුල් කරාට පස්සේ මේ අග කෙළවරින් අල්ලලා අංශක 360ක් සම්පූර්ණ වටයක් කරකවන්න. එතකොට කප් එක සීල් වෙලා යෝනි මාර්ගය ඇතුලේ රැඳෙනවා. සම්පූර්ණ වටයක් කරකවන්නේ කප් එකේ පහළ කොටසින් අල්ලලා මිසක් නටුව වගේ කොටසින් අල්ලලා නොවේ. ඔයාලට මේක පැය 12ක් එක දිගට පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ මේ නටුව වගේ කොටසින් අල්ලලා එළියට අරන් පිරිසුදු කරලා ගන්නත් පුළුවන්. මම කලිනුත් කිව්වා වගේ මේ කප් එක ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැතුව අවුරුදු ගාණක් පාවිච්චි කරන්න පුළුවන්. මේ කප් නිෂ්පාදනය කරන අය කියන්නේ ඔයාලට අවුරුදු 10ක් වුණත් පාවිච්චි කරන්න පුළුවන් කියලා. menstrual cup ගැන කතා කරනකොට ගොඩක් දෙනෙක්ට කල්පනා වෙන ප්‍රධාන ප්‍රශ්න දෙකක් තියෙනවා. එකක් තමයි මේ menstrual cup virgin අයට පාවිච්චි කරන්න පුළුවන්ද කියන එක. අනිත් එක තමයි toxic shock syndrome. මේ දෙක ගැන මම මගේ ඊළඟ වීඩියෝ එකෙන් ඔයාලට විස්තර අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් තාමත් ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. තවත් අලුත් වීඩියෝ එකකින් ඔයාලා හමුවට එනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.